am where the movie started. Facing at a photo they've taken. Space tree flying through the skies and battles happen everywhere. Here I am where the movie started. Facing at a photo they've taken. Space tree flying through the skies and battles happen everywhere. අයිබෝන් සුබ දවසක්. අදත් අසාජන ආවිලා ඉන්නවා ඔයගොල්ලන් හම්බෙන්න ලස්සන වීඩියෝ එකක්. ඉතින් මම අද ආවිලා ඉන්නේ කවුන්ට්යාඩ්. කවුන්ට්යාඩ් කියලා කියන්නේ මගේ පිටිපස්සේ ඔයාලට පේනවා ඇති. මේකත් විශේෂිත තැනක්. අත්‍තරම විශේෂිත කියලා කියන්නේ කලාකාමී අදහස් තියෙන අයට නිස්කලංක පරිසරයක් හදලා තියෙන තැනක් තමයි කවුන්ට්යාඩ් කියලා කියන්නේ. ඔයාලට පේනවා ඇති නම පිටිපස්සෙන් තියෙනවා. ඉතින් ඇතුළට ගිහිල්ලා බලමු මොන වගේ කලාකාමී දේවල්ද මේකේ තියෙන්නේ කියලා. අතරේදී කලාව කියලා කියන්නේ මිනිස්සෙගේ හිත ඇතුලේ ඇති වෙන අතරම සුන්දර හැඟීමක්. ඒක ප්‍රකාශ කරන එක විදි තියෙනවා. ඉතින් ඒක මට වඩා ඔයගලන්ට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක දකින්න කෙනාට ඒක ප්‍රියජනක වෙන්න පුළුවන්. ඉතින් අතරම මෙතන නම් පේනකොට නම් හරිම කොළ පාටට පේනවා ඇතුළ. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු මොන වගේ දේවල්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. එකතු වෙලා ඉන්න වීඩියෝ එක පුරාවටම අසජනා එක්ක අදත් ලස්සන වීඩියෝ එකක් වෙයි. ආසයි හිතන දෙයක් වෙයි ඔයගලට. ඉතින් පොඩ දුරක් මම ආවා ගෙවාගෙන ඒ වගේම මට කියන්න ඕනේ මේක තියෙන තැන ඇත්තටම මේ මගේ ඩුබයි යාළුවන්ට කියන්න. ඉතින් මේක තියෙන්නේ අල්කුස් වල අල්කුස් 1 එකේ. අල්කුස් 1 කොහොම ඩුබයි කියන ඕන කෙනෙක් දන්නවා කොයි හරියද කියලා. ඉතින් අල්කුස් 1 වල තමයි මේක තියෙන්නේ. ඉතින් ඇවිල්ලා ඔයගලන්ටත් පොඩ්ඩක් විඳින්න පුළුවන් තැනක් මේක. සන්ධ්‍යා භාගයේ පොඩ්ඩක් ගෙවන්න පුළුවන්. නිදහසේ ඉන්න පුළුවන් තැනක් තමයි මේ කවුන්ට්යාඩ් කියලා කියන්නේ. ඉතින් එහෙම බලාපොරොත්තු වෙන තමයි මේක හදලා තියෙන්නේ මේගොල්ලෝ.
විදේශිකයන් හරිම කැමති බ්‍රිටිෂ් ගොඩක් මම දැක්කා ඉන්නවා. මොකද ඒගොල්ලෝ ටිකක් නිස්කලංකව ඉන්න කැමති අය ඉන්නවා. වයසින් පොඩ්ඩක් වැඩි වෙනකොට. ඒ වගේම බුක් ෂොප්ස් තියෙනවා මේකේ. ඉතින් ඒගොල්ලොන් කැමති පොත් අරගෙන ඉන්නලා පොඩ්ඩක් නිදාසේ පාඩුවේ කියවන්න එන තැනක් තමයි මේක. ඒ වගේම දෙපැත්තෙම තියෙනවා කොෆි ෂොප්ස්. ඉතින් ඕන කෙනෙකුට ඇවිල්ලා ටික වෙලාවක් ගෙවන්න පුළුවන් තරම්. තව ටිකක් තියෙනවා. මම හිතනවා ඔයගලන්ට යම්කිසි අදහසක් එන්නේ නැති කියලා මේ කවුන්ටියර් කියන්නේ මොකද්ද මොන වගේ අදහසකින් මේක කරන්නේ නැද්ද කියලා. ඉතින් ඇත්තටම ගොඩක් විදේශිකිනුත් එන තැනක් මේක. සමහර ඒවා නම් මේ වෙනකොට වහලා තිනවා මේ ගෝලීය ප්‍රශ්න නිසා. නමුත් මේ දෙපැත්තම තියෙන්නේ සෝබා ධර්මයට මුල් තැන දුන්නු ලස්සන කලාකාමී තැනක් තමයි මේ තැන. ඉතින් මටත් ආසයි තුන ඇවිල්ලා ඔයගලන්ට පොඩ්ඩක් පෙන්නන්න. ඉතින් ඒකයි ආවේ. ඉතින් එකතු වෙලා ඉන්න අසජනා එක්ක හැමදාම මේ වගේ ලස්සන තැන් වලට මම යනවා ඔයගොල්ලන් එක්කගෙන. ඇත්තටම මේක සාමාන්‍යයෙන් ඩුබායි එකේ කට්ටිය දන්නේ නැති තැනක් මේක. ඒ කියන්නේ මේ වගේ තැන් තියෙනවද කියලා සමහර අය දන්නේ නැහැ. ඉතින් ඒ වගේ තැන් හොයාගෙන යන්න තමයි මගේ අදහස හැමදාම. ඉතින් එකතුලා ඉන්න අසජනා එක්ක ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ගෙදරට වෙලා ඉන්න මේ තියෙන ප්‍රශ්නෙන් බේරෙන්න නම් අපි පරිස්සම් වෙන්න ඕනේ. පරිස්සම් වෙලාම ඉන්න ඕනේ. එහෙනම් ජය වේවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ ප්‍රාර්ථනා කරනවා.